ඉතින් අදත් කරන්න යන්නේ Minecraft. ඉතින් මම අලුත්ම චැනල් එක ඉතින් හරි ඉතින් වටපිටාව සද්ද බද්ද එනවා. ඉතින් වල සත්තු කියන්නේ සත්තු මිනිස්සු කියන්න බෑ ගයිස්, සත්තු. වැඩි විස්තර කතා නොකර අපි යමු වීඩියෝ එකට. ස්ටොප් කරන්න, ඉතින් ස්ටොප් කරන්න ඕන, ඔන්න ලෝඩ් වුණා. ඉතින් මේ මොබයිල් මයින්ක්‍රාෆ්ට් එක අද මම ප්ලේ කරන්න යන්නේ. හරි ගයිස්, ඉතින් මැප් එකක් ක්‍රියේට් කරගත්තා. මැප් එකක් ඔන්න ක්‍රියේට් කරනවා, ලෝඩ් වෙනවා මැප් එක. මේ අලුත් වර්ල්ඩ් එකක අපි ඉන්න අලුත් ලෝකයක. හරි ඔන්න ලෝඩ් වුණා. හරි ඔන්න ඉතින් ලෝඩ් වෙනවා ගයිස්. හරි ඔන්න ඉතින් ලෝඩ් වුණා. ඔන්න ඉතින් අපි ඉන්නේ අලුත් මැප් එකේ, ඒ කියන්නේ අලුත් වර්ල්ඩ් එකේ. හරි අඩෝ මේ මොකක් උඩද බං අපි මේ ඉන්නේ? අරකට පැන ගන්න පුළුවන් වුණා නම් වැඩේ ගොඩ. ඔන්න ඔතන ඉමු. එතන පැන ගන්න පුළුවන් වෙයි කියලා. අඩී වැටුණා. කෝ මේ මොනවාද බං මේ ගස් දූෂණය කරලා බං වතුරත් එක්ක. බලපන් මේ වතුර වල හැටි. අර පැත්ත හොඳට තියෙනවා, මේ පැත්ත වඩා මේ දැක්ක නේද මේ මෙතන. මොකද්ද බං ඒ වතුර නම් එනවා අමුතුයි. යමන් දැන් ඉතින් රෑ වෙන එක ඉතින් ගෙයක් හදා ගන්නවා. වීඩියෝ නම් බලලා දෙනවා මයින්ක්‍රාෆ්ට් ඉතින්. ඒ වගේ ඉතින් ගෙවල් හදා ගන්නවා. අඩෝ මොකද්ද මේ නාගෙන මේ යමන්ද? මොකද කියන්නේ? හොඳ පූල් එකක් තියෙනවා. සූද ශබන ගල හායි හායි. නාලා. ඔන්න නාලත් ඉවරයි. සබන් ගාන්න නම් ඕනේ නෑ, නාලා ඉවරයි. අඩෝ මේ හිම කන්දක් නේද? අඩි ඉතින් මේ තරණය කරන්න මට වෙන ආශාවක් තියෙන ඉතින් තරණය කරමුද? දැන් තරණය කළා නම් තේරුමක් නෑ ගයිස්. දැන් නම් තරණය කරන්න බෑ, පස්සේ වෙලාවක තමයි. අඩෝ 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 මොකද්ද මේ? මේ ගස් ගස් මේ ගස් වල සයිස් එක බලපන්කෝ. අඩෝ අඩෝ මේ මොකද්ද මේ තියෙන්නේ? අඩෝ මේ ඊටිපන්ද මුල් මට පේනවා ඒකේ ටෝච් එකක්. නගින්න පුළුවන්ද? මට බෑ ට්‍රී හවුස් එකක් ගහක් උඩ ගෙයක් මට පේන විදියට. කෝ කෝ. අඩෝ යන්න පුළුවන්, යන්න පුළුවන්. බය අඩෝ සුපිරි පොට්ට කන්නේ. අඩී සුපිරිනේ. අඩෝ මොනවද බං මේ? ඔක්කොම 64 64 තියෙන්නේ. මෙන්න මෙහෙම ගමු. කිට් එකක් දාගන්න ඕනිද? මෙන්න මේවා අතට ගන්න ඕනි. කිට් දැන් නම් කිට් පාවිච්චි කරන්න ඕනේ නෑ. මේකත් මෙතනට දාගත්තා. ආවෙ තියෙන්නේ. පැත්තකින් ගාඩ් එකක් ඇවිල්ලා. ටච් කරගෙන ඉන්න ඕන ටිකක් වෙලා. අඩෝ අඩෝ අඩෝ. අර වතුරක බලමුද මේ ඉස්සර අපිට පේන වතුර මේ දියැල්ල. අඩෝ දැන් පේනවා ගලනවා කියලා. දැන් මෙතනට පේන්නේ නෑ. ගලනවා කියලා. අර බලන්න. දැන් පේන්නේ නිල් පාට විතරයි. මෙන්න බලන්න. වතුර ගලනවා කියලා හොඳට පේනවා. අඩෝ මේ මොනවද බං මේ රතු පාට? අල්ලාවා. බලපන් කීකිත් හැටි. අඩෝ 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 අඩෝ. මේ මොකද්ද? ඔයාලට පේනවද මෙන්න මේ මොකද්ද කියලා? අඩෝ ගෙයක් වගේ. යමන් බලන්න ඒකට. යකෝ ගියක්. ඒයි කුකුලා. ඔන්න හෙඩ්ෂොට්. ඔන්න හෙඩ්ෂොට්. අඩෝ මෙහා මේකෙන් වෙඩි තියන්න එහෙම බෑ, ගහ ගන්න එහෙම බෑ. ඒකනේ ප්‍රශ්නේ. ට්‍රී හවුස් එකේ ඉන්නවද? මෙන්න මේ නිවාසී ඉන්නවද? මේ නිවාසේ මුකුත් මිදීද දන්නේ? කවුද දන්නේ? හොල්මන් එහෙ මිදීද? මෙන්න අශ්වයෙක්. මේ හાર્ට් එකක් දැන් දැම්ම කියන්නේ අඩෝ. දැන් හරි, දැන් මූවද අපේ එකෙක් කරගන්න බඩු නෑ ගයිස් මං ගාව. බඩු නෑ කියන්නේ ආ මේ දොරක් තියෙනවනේ. බඩු නෑ කියන්නේ මුන්ට දාන්න ඕනි මොකද්ද අර ආ මේ මෙව් ටික චෙක් කරගමු. ඔටෝ මෙන්න මෙව් අනිවාර්යෙන් ඕනි බං. මේවා මොනවද තියෙන්නේ අම්මට හුඩු වෙන්න යකෝ. අපේ නිවාසය මේක කරගත්තා නම් හොඳයි කියලා හිතෙනවා. වැඩි ඉතින් උඹලා තාමත් වීඩියෝ එකට ලයික් එකක් දැම්ම නැත්නම් දැම්ම ලයික් එකක් දාන්න. චැනල් එකට අලුත් කට්ටිය ඉන්නවා නම් දැම්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුත් චැනල් එකට අලුත් කට්ටිය තමයි ඉන්නේ. හරි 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 හරියටම හරි. නෑ ගපන්. අන්න අඩෝ මේ ගැඹුර නෑ. යකෝ පූල් එකක් බං. බැහැලා නාන්න පුළුවන් බලපන්. මෙන්න බැහැලා නාන්න පුළුවන්. හරි අයි යමන්. හරි ඉතින් අං ඉතින් මේ ගේම් එක අරන් ඉන්න තියෙන එකට ඉතින් මං දැන් මයින්ක්‍රාෆ්ට් එක වල හොයාගෙන තනියම ඉන්නේ. නැත්තම් බෑ බං මේ වැඩේ. බල්ලෙක් අඬනවා වගේ සද්දයක් ඇහෙනවා ඉතින් ඔයාලට. බල්ලෙක් නෙවෙයි ඇත්තම කිව්වා. ළමේ. ළමෙක් කිව්වට බල්ලෙක් කියලා. මං නම් ඒකට කියන්නේ බල්ලෙක් කියලා. අපේ ගෙදර ඉන්නවනේ ඉතින් සත්තු. සත්තු නෙවෙයි. මිනිස්සු. මිනිස්සු වල අපේ නංගි. ඇවිල්ලා හෙන බල්ලෙක් බං. වීඩියෝ එකක් කරන්න ආවන් පස්සේ අඬන එකමයි තියෙන්නේ ඊයේ. ඇහෙනවා ඇති. ඔන්න ඉතින් ඇහුණා ඇති ඔයාලට මං සද්ද කරන්න නැති ඉතින් ඔය බල්ලෝ අඬන ඒවා ඇහෙන්න. ඉතින් ඇහෙන ඇති ඔයාලට හේනටම එන බල්ලෙක් බං ඒකි. අඩෝ අඩේ බලපන්කො මේ අඩෝ තනියම උඩ පා වෙනව නේද? තරණය කරමුද? තරණය කරන්න ඊළඟ වීඩියෝ එක මං අරන් එන්නම් ඉතින් තරණය කරන එක. ඉතින් මේ වගේ තවත් ගේම් ප්ලේ වීඩියෝ එකකින් හම්බ වෙමු. ඉතින් මං ගිහින් එන්නම් බයි.